All we had to play. Mama Sue loved it. Yeah. Oh my god. Bye guys. We will have a great trip. Bye. This is place. Actually, this is Galle. Actually, we landed in Sri Lanka today. Look at this pretty place. Oh my god, this is an antique one actually. It's not true, it's just a fake one. But we've been in a true one now. We've been and it's so great, huh? So we went to a nice place and yeah. So පැය එක තියෙන පැය එකහමාර එක මේ කැම්ප් එක තියෙන්නේ. ඔය කැම්ප් එකත් බලන්න පැය එකහමාර එක යට් එකේ. බෝට් එකේ වහලා තියෙනවා. අර ගෙදරට ගියාම ඒගොල්ලෝ සිනමන් ටී එක දෙනවා. පැය එකහමාර එක කරලා දෙන්න පුළුවන් 5500කට. පැය එක කරලා දෙන්න පුළුවන් 3800කට. මිස්ලා ෆැමිලි විතරයි වෙන කවුරුවත් දාන්නේ නෑ. හලෝ. ඒකේ කිඹුල්ලෝ ඉන්නවද? කිඹුල්ලු හිටියොත් පෙන්නන්නේ නැහැ ඒකේ. නෑ අම්මෝ කිඹුල්ලෝ නම් බයයි. ඒ කියන්නේ එහෙම කවුරුවත් කන්නේ නෑ. අර ගෙස්ලා යන්නේ ඔය කිඹුල හොයාගෙන නෑ. කිඹුල නැති වුණොත් ඉතින් ගෙස්ලා අපිට බහිනවා. අපි අර ගෙස්ලා හිටුවා ඔය කාඩ් එකක් තියෙනවා නම් දෙන්න මම මේ කතා එහෙම කරන්නේ. කන්නේ කීයද ඔයගොල්ලෝ අන්තිම ටුවර් එක යන්නේ කියන්නකෝ හවස. ඈ? හවස ටුවර් එක අන්තිම වෙලාව කීයද? අන්තිම මිස්ලා අන්තිම එක යනවා නම් ඔය පැය එකහමාර එක යනවා නම් අන්තිම එන්න ඕන අඩුම 4ටවත්. 4ට ඔව් පහමාරට ඉවර කරන්න නේ. ඔව් පහමාරට ඉවර කරන්න. මොකද දැල් ගහනෝනේ මිස් පහමාර 6 වෙද්දි දැල් ගහනවා. මිස්ලාට දැන් මෙහෙම අවුවක් එහෙම නෑ බෝට්ටුවේ මේ වහලා තියෙනවා. අනිත එක රස්නයක් නෑ වතුරේනේ යන්නේ. ඒක තමයි යකෝ. එහෙම අවුලක් නෑ මිස්. මේ බෝට්ටුවේ වහලා තියෙනවා වතුරේ යන්නේ. මොන රස්නයක් We can go, you know. වැඩි දුරක් නෑ මෙතන ඉඳන් මේ කිලෝමීටරයක් මිස් ගෙදරට. ඔව්. I guess we are උදේ gonna පාන්දර. be getting හෙට මුකුත් a අපි trip. හෙට එන්නද 7ට 6ට 6:00 විතර. Oh, හැබැයි මිස් tomorrow හරියටම හැන්දෑවට morning, කියන්න ඕන මිස්ලා එනවා නම් ඉතින් අපි නැත්නම් 4 වුණා බෝට්ටුව ලේස්ති කරලා තියෙනවා. 6ට උනන් ලේස්ති කරලා දෙන්න හැකි. If I go to the trip, I'll go to another video. And it's been a long journey to come Sri Lanka. Yeah. So bye. 3800.